Generative artificial intelligence, computing power, smarter devices, datafication, artificial intelligence and machine learning, extended reality, digital trust, 3D printing, genomics, new energy solutions, robotic process automation, edge computing, quantum computing, virtual reality. ජනාධිපතිතුමා ගිහිල්ලා කංකසන්තුරේදී නල්ලමා නල්ලමා කියලා අහන නල්ලමා අර්සි ඉල්ල මාවු ඉල්ල උප්පු ඉල්ල නල්ලමා නල්ලමා මගුල තමයි නල්ලමා. පිරිමි ගැන බය නෑ. ඇයි? ඌ පිරිමියෙක් හින්දා. පිරිමි ගැහැණු ගැන බයයි. ඒ ඇයි? පිරිමි ගැන දන්න නිසා. ඒ පිරිමි අයගේ හොඳ අය ගැන දන්නවා. ඒ වගේමයි නරක අය ගැන දන්නවා. මගේ කෙල්ල මම රවට්ටන්නේ නෑ. හැබැයි රැවටිලිකාර පිරිමියෙක්ට අහු වෙයිද දන්නේ නෑ. එහෙම බයක් තාත්තෙක්ට තියෙනවා. දැන් මේකේ මේ තේරුම මේ පිරිමි නරකයි කියන එක නෙමෙයි ඈ. තාත්තත් පිරිමියෙක්. දැන් සමහර ගෑනු ළමයි පිරිමි සංහතියටම කියලා බයින්නේ. කොහොමද එහෙම බයින්නේ? තාත්තා පිරිමියෙක් නේ. දැන් පිරිමි ළමයින්ට බෑ ගැහැණු සංහතියම කියලා බයින්න. අම්මා ගැහැණියක් නේ. එහෙම එකක් නෙමෙයි මෙතන තියෙන්නේ. දැන් කාන්තාව ගත්තාම කාන්තාව ආරක්ෂා වෙන්නෙත් පිරිමි අතින්මයි. නේද? අනතුරටපත් වෙන්නෙත් සමහරට පිරිමි අතින්මයි. ඒ නිසායි තාත්තලා ඒ ගැන දන්න හින්දා දුවරු ගැන බය. ඒ නිසා තාත්තලාගේ වචන අහක දාන්න එපා. ලයිට් ආවා මම thank you වලට කතා කරේ. උඹලා මිනිස්සුયો අපිත් මිනිස්සුયો. ඒ හින්දා ලයිට් එක දෙන වෙලාව කීයද කියපන්. ලයිට් ආවේ නැද්ද මහත්මයා? ලයිට් ආවා අයියා. අමරබන්දු රූපසිංහ අමරබන්දු රූපසිංහ අමරබන්දු රූපසිංහ අමරබන්දු රූපසිංහ. හිනා වෙලා හිටියම ඔව් මිද්දෙනිය තියපු එක අල්ලගත්තා මෙහාම ගිහිල්ලා. මට ඒක අල්ලන්න දෙයක් ඉතුරුනේ නෑ. ඒකත් මගේ ඇඟේනේ දැම්මේ. අන්තිමට හරිනේ. ඉතින් ඒ හින්දා ඔබතුමාලා මේ හැම එකම අපේ ඇඟේ ගහලා ඇඟ බේර ගන්න ගියොත් ප්‍රතිඵලය දැන් පේනවනේ මැතිවරණේදී. ඒ හින්දා හැම එකම මේ අපේ ඇඟේ ගහලා ඇඟ අත හෝද ගන්න ලෑස්ති වෙන්න එපා. දැන් ඔබතුමාලා බලේ ඒක අපේ පුංචි ආච්චිගේ අම්මගේ මල්ලිගේ අම්මගේ ආච්චිගේ අම්මගේ සහෝදරි. අපේ ආච්චිගේ අම්මගේ සහෝදරි. පුංචි අම්මා කිව්වම මට හිනා වෙනවා ඒක අහන්න එපා කියලා. කනකරාජි පුෂ්පලතා வேஷம் கலன்று வேஷம் கலைஞ்சிருச்சுன்னு துடிக்காத. உனக்கு இன்னும் உருவம் இருக்கு. நீ பூட்டை போட்டுக்க, ஆனா துறப்பு என்கிட்ட, துறப்பு என்கிட்ட. எங்க நீ பூட்டை போட்டு மாட்டிக்கிட்டியோ பூட்டை கால்ட்ட இங்க தாண்டி வரணும்.